ඉන්නේ සෙට් එක මෙතන. යංගු යංගු බලන්න. ඒ ඒ වර වර වර. අඩෝ මේ වැඩේ හරිනේ. එහෙනම් හෙට රෑට සෙට් වෙනවා ඈ. මේ හෙට රෑට හරියට 10ට වරන් ඈ. මේ 10ට අරන් ඈ. උඹලා දැන් උඹලා තුන් දෙනාම වරන් ඈ. දන්නවනේ ගහපු ප්ලෑන් එක විදිහට හරියටම වැඩේ කරන්න ඕනේ ඈ. පොලිසියෙන් කාරණා යවන්න තියන්න එපා. මේ අරුගේ ගේ ගාවට නම් වරෙන් ඈ. ඒ මට ඔය ඔය ඉන්න බෑ. මේ ගේ ගාවට නම් වරෙන් ඈ. හරිනේ? හරි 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 මල්ලේ. අය දන්නවනේ අපි එනවා ගේ ගම්බට. අපි එනවා අපි එනවා. අය දන්නවනේ. අපි එනවා යයි යයි. උඹලා කිව්ව වෙලාවට ඇවිල්ලානේ මේ අරූ දැන් නම් අරූ දැන් නැතුව ඇති බං ගෙදර. මේ ඌ ගෙදර ඉන්නේ හරිද? වැඩිය කෑ කෝ ගහන්න එපා. ඌගේ ගෙදර මෙන්න මෙතන හරිද? ඌ බස් එක නවත්තලා ඇති දැන් මෙතන. අපි ටං ගාලා යන්. ටං ගාලා ගිහින් ඉක්මනට ගමු. හරිය. කවුරුත් කෑ ගහන්න නම් එපා. අල කරන්න නම් එපා වැඩේ. කෑ ගහන්න නම් එපා ඈ. මේ තව එකෙක් වරෙන්. ආ මල්ලිත් උඹ වරෙන්. මල්ලිත් වරෙන් මල්ලිත් වරෙන්. යමන් යමන්. මේ තියෙන්නේ බං බස් වණ්ඩිය. ගේ කෝකද බං? ගේ කෝකද? ගේ මෙතන තියෙන්නේ යකෝ පේන්නේ නෑ. මේ කරුවලේ මොන මගුලක්වත් පේන්නේ නෑ. මේ බස් එක අපිට ගන්න පුළුවන් මේක ඇතුළට නැගමු හරිද? මේක ඇතුළට නැගලා බලමු යතුර තියෙනවද කියලා. අඩෝ බං ඔය යතුර තියෙනවා බං. ඒ මේ මේ උඹ මොනවද කරන්න ඕන? උඹ නැගපන් ඔය නැගපන් නැගපන්. නෑ උඹ නැගපන් ඉන්න නැගපන් ඉන්න නැගපන්. හරි හරි හරි. හරි හරි මේ නැගලා නැගලා එහා පැත්තට බලයන් ඔතනින් එහා පැත්තට නැගපන්. හරි. හරි හරි හරි. දැන් මේ ෂේප් ස්ටාර්ට් කරගන්න ඕනේ හරිද? මගේ කෑ ගහන්න නම් එපා. මුන් නැගිට්ටොත් ඉවරයි ඈ. දැන් ඉතින් 12ත් පහු වෙලානේ මුන්ට හොඳට නින්ද ගිහින් ඇත්තේ. ෂේප් එකේ යමන් ෂේප් එකේ යමන් මේ ලයිට් එක ඔන් කරගන්නකො ලයිට් එක. මේ ඔය දොර අරපන් ඈ මුන්ට ඉක්මනට නගින්න දොර අරපන්. හරියට දොර හරියනේ. දැන් නැගපන් ඉක්මනට නැගපන්. පැත්තට දාපන් මේ පැත්තේ. ඒ අරන් එන්නනේ. චෝ බං එපා නේ මුන් එක්ක. කෝ අරුන් ටික අතන ඉන්නවනේ. අයියෝ ආ ඔතන ඉන්න ඔතන ගොඩ දවස් ආ ඔය ඉන්න ඔය ඉන්න දම දම. මේ ඉක්මනට නැගිටින්න කිව්වා ඉක්මනට නැගිටින්න බං. නෑ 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 හරි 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 යන් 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 හරි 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 යා යා හරි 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 ඉක්මනට යන් යා අයියේ. අර දැන් නැගිට්ටොත් එහෙම වැඩේ මාත් තියෙනවා. ඔව් ඉක්මනට යන්න පොඩ්ඩක් කිලෝමීටර් 20ක්වත් යන්න වෙයි. මේ මං ඉඳලා හරියන්නේ නෑ. අර බං මේ වාහනේ තියාගන්න හැටි. ඒ ලයිට්ස් එහෙම තියෙනවා නේ. ආ බලන්න ලයිට් එක. අඩෝ ලයිට් එක මරු ඒවා. උන්ට යමු යමු යමු. ඒ බස් එක වට ලස්සන මේවා. නෑ නෑ අයියෝ උඹට නවත්තනවා. ඇයි ඇයි? ඉතින් උඹ නවත්තනවා නවත්තනවා. ඇයි ඇයි බං? මේ පොඩ්ඩක් බැහැලා වටේ බලමු පොඩ්ඩක් මුන් ලස්ස ලස්ස බං. මුන් පට්ට ලස්ස මං ආස පට්ට ආසයි බස් එකට බං. ආ ඉඳ ඉඳ බලමු බලමු වටේ බලමු. අඩෝ ලස්සන ඒකේ රෑට තමයි සුපිරි ලස්සනක් තියෙන්නේ. අර අර මාර ලස්සනක් තියෙන්නේ බං. බැලලා බලන්න බැලලා අම්මා මාර ලස්සනයි ඈ. අරනේ නං පට්ට ලස්සනයි ඈ. හරි මේ හරි එහෙනම් මේ උඹලා ගෙදරට දාමු. හරි මේ ඔයාලා ගෙදරට අරන් බලන් හරි මං යනවා. මට දැන් ඔන්න මං කරපු ඉන්න වැඩේ මං කරලා දුන්නා. හරි එහෙනම් මං යනවා. පස්සේ මට ගෙදරට අරන් බලන්. හරි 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 ඔයන්න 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 හරි හරි. මේ මුද්දික පුතෝ මං ගාවට නෑ එන්න එපා..